Nippon Paint Medifresh, a powerful combination of zinc, iron and silver. දිවෙන හරහා පවතින නිර්තදිග මෝසම් තත්ත්වයේ හේතුවෙන් අපි ඉරි දිනවලත් අපි වැසි බලාපොරොත්තු වෙනවා. බස්නාහිර, සබරගමුව, මධ්‍යම, වයඹ සහ දකුණු පළාත්වල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වේවි. ඌව පළාතෙත් අම්පාර සහ මඩකලපුව යන දිස්ත්‍රික්කවලත් සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ වැසි ස්වල්පයක් ඇති වීමේ ඉඩකඩක් තියෙනවා. විශේෂයෙන්ම කියන්න ඕනේ බස්නාහිර සහ සබරගමුව පළාතෙත් ඒ වගේම නුවරඑළිය දිස්ත්‍රික්කයේත් ඇතැම් ස්ථානයක මිලිමීටර් 100ට වැඩි තද වැසි අපි අපේක්ෂා කරනවා. මේ දිනවල සුළඟේ වේගය වැඩි. දිවයින හරහා නිර්ද දිශාවෙන් සුළං හමනවා. සාමාන්‍යයෙන් වේගය පැයට කිලෝමීටර් 30ක 40ක වගේ තියෙනවා. ඒ අතරින් ගත්තොත් මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශයේ ඒ වගේම බස්නාහිර, දකුණු, වයඹ, උතුරු මැද පළාත්වල මෙම සුළඟේ වේගය විටින් විට පැයට කිලෝමීටර් 50-60 දක්වා වැඩි වෙන්න පුළුවන්. ඒ පිළිබඳ අවධානයෙන් ඉන්න කියලාත් අපි මහජනතාවගෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම දිවෙන වටා මුහුදේ ගත්තාමත් මේ නිර්තදිග මෝසම සක්‍රිය වීම හේතුවෙන් අපි බලාපොරොත්තු වෙනවා දිවෙන වටාම අපි මුහුදේ සුළඟේ වේගය වැඩි. ඒකම වැසි ඒ වගේම තියෙනවා විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවීමේ ඉඩකඩක් තියෙනවා. උත්තලම සිට කොළඹ ගාල්ල හරහා අම්බන්තොට දක්වා වන වෙරළට ඔබ්බෙන් වන මුහුදු ප්‍රදේශවල විටින් විට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වේවි. ඒ වගේම එම ප්‍රදේශවල සුළඟේ වේගයත් විටින් විට වැඩි වෙන්න පුළුවන් පැයට කිලෝමීටර් 50-60 වගේ. දිවෙන වටා මුහුද ඇත්තටම විටින් විට ඉතා රළු වීමේ ඉඩකඩක් තියෙනවා. විශේෂයෙන් දීවර ප්‍රජාවගෙන් නාවික ප්‍රජාවෙන් අපි ඉල්ලා සිටිනවා මේ දිනවල අපි නැවත දැනුම් දෙනතුරු මුහුදු යෑමෙන් වළකින්න කියලා. ඒ පිළිබඳ අවධානයෙන් ඉන්න. ඒ වගේම කොළඹ ගාල්ල හම්බන්තොට පෙරළට ඔබ්බෙන් වන මුහුදු ප්‍රදේශවල මුහුදේ රළෙහි උස මීටර 2.5 3ක් වගේ වැඩි වෙන්නත් පුළුවන්. ඒ ගැනත් අවධානයෙන් ඉන්න කියලා අපි දීවර ප්‍රජාවගෙන් ඒ වගේම නාවික ප්‍රජාවගෙන් ඉල්ලා සිටිනවා. අපි මේ නිර්තදිග මෝසම සක්‍රිය වීමත් එක්ක අපි බලාපොරොත්තු වෙන මේ වැස්ස ක්‍රමයෙන් නිර්තදිග කොටසට දිවයිනේ වයඹ, බස්නාහිර, සබරගමුව, දකුණු වගේ පළාත් වලට මේ වැස්ස සීමා වේවි. ඒ වගේම මේ තද වැසි ස්වභාවය තරමක් අඩු වේවි. අපි බලාපොරොත්තු වෙනවා මේ මාසයේ ඉදිරි දින කිහිපය තුළ මේ මාසයේ අවසන් වෙනවත් එක්ක වැස්ස තරමක් අඩු වේවි කියලා අපි බලාපොරොත්තු වෙනවා. වැස්ස නැති වෙන්නේ නැහැ. වැස්සෙහි අඩුවීමක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ.